අද මම ඔයගොල්ලන්ට කියලා දෙන්න යන්නේ Binance වල USDT කොහොමද මිලදී ගන්න කියලා Payoneer කාඩ් එකේ. එතකොට මේකට ඔයගොල්ලෝ Payoneer virtual card එකක් හරි physical card එකක් හරි හදලා තියෙන්න ඕනේ. ඒවා කොහොමද හදන්නේ කියලා හරි ඔයගොල්ලන්ට Payoneer account එකක් කොහොමද හදන්නේ කියලා හරි පල්ලෙහා description එකේ මම දාලා තියෙනවා. අද මම ඔයගොල්ලන්ට මේක USDT මිලදී ගන්න එක live කරලා පෙන්නනවා. ඔයගොල්ලන්ට මම ඉස්සෙල්ලා මගේ Payoneer account එක පෙන්නන්න. ඔයගොල්ලන්ට පේන ඇති මගේ $285ක් තියෙනවා. මේකේ ඔයගොල්ලෝ USDT මිලදී ගන්නවා නම් Binance එකට ඇවිල්ලා ඒකේ ඔයගොල්ලෝ account එක log වෙලා ඔයගොල්ලෝ යන්න ඕනේ credit and debit card කියන එකට. මේකේ ඔයගොල්ලෝ මං $185ක USD වලින් මම මේකේ ගන්න යන්නේ USDT. එතකොට මම මෙතන USDT select කරනවා. එතකොට ඔයගොල්ලන්ට පේන ඇති මෙතන $185කින් USDT 182ක් මට ගන්න පුළුවන්. ඒකට ගොඩක් ලාභ විදියක් මේක ඔයගොල්ලෝ කරන්න පුළුවන් නම්. එතකොට ඊළඟට මම මේක කන්ටිනියු කරනවා. කන්ටිනියු කරාම ඔයගොල්ලන්ට පේන ඇති මම මෙතන මගේ මේ Payoneer කාඩ් එක තමයි මෙතෙන්ට දාලා තියෙන්නේ. මගේ මේ Payoneer කාඩ් එක ඔයගොල්ලන්ට පේන ඇති මේ අන්තිම නම්බරේ 2420. ඒ කාඩ් එක තමයි මම මෙතෙන්ට දාලා තියෙන්නේ මාස්ටර් කාඩ් එක. දැන් මේකේ ඔයගොල්ලෝ කාඩ් එක දැම්මට පස්සේ ඔයගොල්ලන්ට මෙතන කන්ටිනියු කරන්න තියෙනවා. ඊට පස්සේ සිකියුරිටි කෝඩ් එක ඉල්ලනවා ඒ කාඩ් එකේ. ඒ කාඩ් එකේ ඔයගොල්ලෝ ෆිසිකල් කාඩ් එක ගන්න ඔයගොල්ලෝ ළඟ තියෙනවා සිකියුරිටි කෝඩ් එක. නැත්නම් වර්චුවල් කාඩ් එක ගන්න ඔයගොල්ලෝට සිකියුරිටි කෝඩ් එක එනවා. මම මෙතන සිකියුරිටි කෝඩ් එක එන්ටර් කරනවා. කාඩ් එකේ පිටිපස්සේ තියෙන ඔයගොල්ලන්ගේ පස්සේ කන්ෆර්ම් කරන්න තියෙනවා. ඊට පස්සේ ඔයගොල්ලන්ට පේනවා ඇති මේකේ order එක confirm කරන්න වෙනවා. මම order එක මේකේ confirm කරනවා. දැන් මගේ order එක process වෙනවා. ඔයගොල්ලන්ට මම මේක process වුණාට පස්සේ ඔයගොල්ලන්ට දැන් පේනවා ඇති 170.73ක් USDT මම purchase කරා. මම දැන් wallet එකට ගිහින් පෙන්නන්නම්. ඔයගොල්ලන්ට පේනවා ඇති මගේ USDT 176ක් දැන් මගේ wallet එකට ඇවිල්ලා තියෙනවා. එතකොට ඊළඟට මම ඔයගොල්ලන්ට Payoneer account එකට ගිහින් පෙන්නන්නම්. හරි මෙතන මම ඔයගොල්ලන්ට දැන් මේ Payoneer එකට ගිහිල්ලා තියෙනවා. ඔයගොල්ලන්ට පේන ඇති Payoneer එකේ මගේ කාඩ් එකෙන් $185ක් කැපිලා තියෙනවා. එතකොට මෙහෙම තමයි ඔයගොල්ලෝ Binance එකේ ක්‍රිප්ටෝ මිලදී ගන්න Payoneer එකේ කාඩ් එක යූස් කරලා ඔයගොල්ලන්ට මොන හරි මේ වීඩියෝ එක ගැන හරි Binance ගැන හරි Payoneer ගැන හරි දැනගන්න ඕන නම් පල්ලෙහා කමෙන්ට් එකක් දාන්න. ඒ වගේම ඔයගොල්ලෝ මේ වීඩියෝ එකට කැමති නම් ලයික් කරන්න. මේ වගේ තවත් වීඩියෝ එකකින් මම ඉස්සරහට ඔයගොල්ලෝ හම්බෙන්න බලාපොරොත්තු වෙනවා. සියලු දෙනාට සුබ දවසක්.